contractions ආකාර දෙකකින් භාවිතා කරනවා කියලා. උදාහරණයක් විදිහට she is not කියන එක she is not හෝ she isn't කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් භාවිතාවේදී වැඩිපුර pronouns එක්ක යොදාගන්නේ මේ පළමු ආකාරය. she is not, they are not ආදී වශයෙන්. Hello my dear students. අද අපි මුණ ගැහෙන්නේ lesson number 11 පාඩම් අංක 11ත් එක්ක. අපි අද මුලින්ම කතා කරන්නේ contractions ගැන. වෙනද පාඩම් වලදී කළා වගේ අපි ඉස්සල්ලාම බලමු මේ වචනයේ තේරුම ගැන. contract කියන්නේ මොකක්ද? මේ වචනය උච්චාරණය කරන්නේ contract කියලා. මේ වචනයේ තේරුම මොකක්ද? කොන්ත්‍රාත්තුව. අපි හුඟක් දෙනෙක් මේ වචනය මෙහෙම කොන්ත්‍රාත්තුව කිව්වහම දන්නවා. ඊට අමතරව අකුලනවා, කොට කරනවා, ලොප් කරනවා, සංකෝචනය වෙනවා වගේ තේරුම් මේ වචනයට තියෙනවා. contraction කියන්නේ ඇකිලීම, ලොප් කිරීම, සංකෝචනය වගේ තේරුම් තියෙන වචනයක්. අදහස පැහැදිලිනේ නේද? හරි. අපි මේ contractions වලට short forms කියලත් කියනවා. අපි උදාහරණයක් අරන් බලමු. He is Amal. ඔහු අමල්. මේ වාක්‍ය contraction සහිතව he is Amal කියලා කියන්න පුළුවන්. මේ වාක්‍ය contraction සහිතව ලියද්දි උනේ මේ is කියන වචනයේ I වෙනුවට උඩුකොමාවක් යොදාගෙන මේ he කියන වචනය ළඟින්ම උඩුකොමාව සහ s ලිව්ව එක. නමුත් මෙතන වැදගත්ම දේ he is සහ his උච්චාරණය වෙන විදිහ. he is කියලා වචන දෙකක් කියනවට වඩා his කියලා කියද්දි එක කෙටියෙන් කියද්දි එක පහසුයි. කතා කරද්දී ඒක හරි පහසුයි. he is කියනවට වඩා his කියලා කියන එක පහසුයි. එතකොට අද මේ පාඩමේදී ඔබ මතක තියාගත යුතු වැදගත් දේවල් කිහිපයක් තියෙනවා. අපි එකින් එක මේ පාඩම පුරාම ඒවා මතක් කරන්නම්. ඒකෙදි දැන් මේ පළවෙනි කාරණාව තමයි මේ contractions යොදාගන්නේ කතා කරද්දී සහ informal writing අවිධිමත් ලිවීමේදී පමණයි. මේ contractions යොදාගන්නේ කතා කරද්දී සහ informal writing අවිධිමත් ලිවීමේදී පමණයි. formal writing වලදී කියන්නේ විධිමත් ලිවීමකදී මේ contractions සාමාන්‍යයෙන් යොදාගන්නේ නැහැ. අපි මේ contractions ගැන උදාහරණ කිහිපයක් අරන් බලමු. She is a teacher. ඔබ මේ වාක්‍ය හදන හැටි දන්නවා. එය ගුරුවරියක් කියලා අපි මෙතෙක් කල් වාක්‍ය හදන හැටි සාකච්ඡා කරේ. She is a teacher කියලා. දැන් මේක contraction සහිතව ලියද්දී මේ is කියන එකේ I ඉවත් කරලා ඒ වෙනුවට උඩුකොමාවක් යොදලා මේ she කියන වචනයටම සම්බන්ධ කරනවා. එතකොට මේක උච්චාරණය වෙන්නේ she is a teacher. She is a teacher. She's a teacher. ඊළඟට she is pretty. She's pretty. She is in the cinema. She's in the cinema. He is a friend of mine. He's a friend of mine. He is notorious. He's notorious. ළමයි අපිට මේ වචනේ මීට කලින් මුණ ගැහිලා නැහැ පාඩම් වලදී. notorious කියලා කියන වචනේ තේරුම කුප්‍රකට. මේක ඇඩ්ජෙක්ටිව් එකක්. කුප්‍රකට කියලා කියන්නේ මේක පොඩි අය බලන නිසා මේ පැහැදිලි කරන්නේ අපකීර්තියට පත්ව සිටින කියන එක. ඒ කියන්නේ යා ප්‍රසිද්ධියට පත් වෙලා ඉන්නවා. හැබැයි අයහපත් දෙයක් කළා තමයි ප්‍රසිද්ධියට පත් වෙලා ඉන්නේ. ඒක තමයි කුප්‍රකට කියලා කියන්නේ notorious. හරිද? ඊට පස්සේ he is on the bus. He's on the bus. He's on the bus.
මේ කියන්නේ ඔහු බස් එක උඩ ඉන්නවා කියලාද? නෑ නෑ. එයා බස් එකේ ඉන්නවා කියලයි මේ සෙන්ටෙන්ස් එකේ අදහස වෙන්නේ. එහෙම කියනවා නම් හරිනම් වෙන්න ඕන he is in the bus කියලා නේද? in the bus කියලානේ. නෑ. සාමාන්‍යයෙන් අපිට හිටගෙන යන්න පුළුවන් වාහන. බස් එක දුම්රිය වගේ ඒවා. අපි ඇතුළට නැගලා හිටගෙන යන්න පුළුවන් වාහන. අන්නේ වාහනයක ඉන්නවා කියලා අපි කියද්දී මේ on කියන preposition එක භාවිතා කරනවා. in නෙවෙයි on කියන preposition එක තමයි භාවිතා කරන්නේ. on the bus, on the train ආදී වශයෙන්. එක මතක තියාගන්න. contraction වල ඊළඟ උදාහරණය බලමු. It is a wonderful journey. It's a wonderful journey. It is difficult. It's difficult. It is on the chair. It's on the chair. දැන් ඔන්න මෙන්න මේ වචන දෙක පටලව ගන්න එපා. It's සහ its. it උඩුකමා සහිත s යෙදුන its සහ its its කියන්නේ වචන දෙකක්, අර්ථ දෙකක් සහිත වචන දෙකක්. එතකොට it උඩුකමා සහිත s its කියන්නේ it is කියන එක. එතකොට its its කියන්නේ මොකක්ද? it කියන pronoun එකේ possessive form එක තමයි its its කියන්නේ. Its wings are strong. උගේ පියාපත් ශක්තිමත්. Its wings are strong. pronouns පාඩම මතක ඇති කියලා හිතනවා. අපි යමු ඊළඟ උදාහරණ ටික බලන්න. They are brothers. They are brothers. මෙතන මේ contraction එක හැදිලා තියෙන්නේ ආ කියන helping verb එකේ ඒ වෙනුවට උඩුකමාව යොදාගෙන මේ වචනය අර කලින් තියෙන they කියන වචනයට සම්බන්ධ කරලා තමයි contraction එක හදාගෙන තියෙන්නේ. ඔන්න දැන් මේ ශබ්දයම එන THEIR දෙය කියන වචනෙකුත් තියෙනවා. මොකක්ද? THEIR දෙය කියලා කියන්නේ they කියන pronoun එකේ possessive form එක. ඒ දෙය කියන එකේ අදහස ඔවුන්ගේ කියන එක. Their brothers ඔවුන්ගේ සහෝදරයන්. මෙතන අපි contraction වලදී their brothers කිව්වේ ඔවුන් සහෝදරයන් කියන තේරුමෙන්. මෙතන දෙය කියන්නේ they are කියන එක. අතන THEIR දෙය කියන්නේ ඔවුන්ගේ කියන අදහස. පටලව ගන්න එපා. They are amazing. They are amazing. They are at the party. They are at the party. We are English teachers. We are English teachers. We are strong. We are strong. You are social workers. Your social workers. ඔන්න දැන් මෙතනත් තියෙනවා YOUR your කියලා වචනයක්. ඒක මොකක්ද? YOUR your කියලා කියන්නේ you කියන pronoun එකේ possessive form එක. Your pen, your book, your name, your school ඒ විදිහට කියන්නේ මේ possessive form එක. හැබැයි මෙතන your social workers කිව්වේ you are social workers කියන එක. එකම උච්චාරණ විදිහ පුංචි වෙනසක් තියෙන්නේ. මේක පටලව ගන්න එපා. You are great. You're great. You are in the office. You're in the office. That is my car. That's my car. That is the reason. That's the reason. I am a doctor. I'm a doctor. I am busy.
I'm busy. I am very hardworking. I'm very hardworking. මේ සෙන්ටෙන්සස් වැඩිපුර ප්‍රමාණයක් උදාහරණ විදිහට අරන් කතා කරන්නේ ආධුනික ඔබට එය පහසුවක් වන නිසා. සහ මේ සෙන්ටෙන්සස් දකිනකොට ඔබට අවබෝධ වේවි මේ පාඩම් කිහිපය තුළින් දැන් ඔබට මොන තරම් දුරට ඉංග්‍රීසි භාවිතා කරන්න පුළුවන්ද කියන එක. පාඩම් ඉතා සුළු ප්‍රමාණයක් කරලා තිබුණට ඒ තුළින් ඔබට විශාල අදහස් ප්‍රමාණයක් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කිරීමේ හැකියාව තියෙනවා. ඔබ හැබැයි කොයිතරම් දුරට ප්‍රැක්ටිස් කරාද, පුරුදු පුහුණුවීම් කරාද කියන එක මත තමයි ඒක තීරණය වෙන්නේ. හරි. අපි දැන් බලමු මේ වාක්‍යවල නැත අර්ථයේ වාක්‍ය තියෙනවනේ. අන්නේ නැත අර්ථයේ වාක්‍යවල contraction යොදාගන්නේ කොහොමද කියලා අපි උදාහරණයක් අරන් බලමු. She is not a teacher. ඇය ගුරුවරියක් නෙවෙයි. අපි මේ වාක්‍යය හදන හැටි දැනටමත් දන්නවා. අපි බලමු මේ වාක්‍යයේ මේ contractions යොදාගන්නේ කොහොමද කියලා. මෙතනදී වෙන්නේ මේ not කියන වචනයේ ඕ වෙනුවට උඩු කොමාව යොදාගෙන ඊට කලින් තියෙන is කියන helping verb එකට එකතු කරන එක, සම්බන්ධ කරන එක. එතකොට මෙන්න මේ විදිහට isn't කියලා වචනය එනවා. මේක ශබ්ද කරන්නේ isn't. එතකොට මේක වාක්‍ය කියන්නේ she isn't a teacher. ඇය ගුරුවරියක් නොවේ කියන අදහස දෙන්නේ she isn't a teacher. ඒ වගේම ඔබට දැන් මේ අපි කලින් කිව්ව එකේ she is a teacher කියන එක contraction සහිතව ලියද්දි she is a teacher කියලා කියන්න පුළුවන් කියලා කිව්වනේ. එතකොට ඒ විදිහටම she is not a teacher කියලත් අපිට මේ වාක්‍ය හදාගන්න පුළුවන්. එතකොට මේ negative sentences නැත අර්ථයේ වාක්‍ය අපිට ආකාර දෙකකින් හදාගන්න පුළුවන්. එකක් මේ උදාහරණය හැටියට ගත්තාම she isn't a teacher කියලා කියන්නත් පුළුවන්. she is not a teacher කියලා කියන්නත් පුළුවන්. අපි තවදුරටත් උදාහරණ අරගෙන බලමු. she is not pretty. එතකොට contraction සහිතව she isn't pretty. එහෙම නැත්නම් she is not pretty කියලා කියන්න පුළුවන්. මේ විදිහට දිගටම දැන් මේ වාක්‍ය ටික අපි බලමු. She is not in the cinema. She isn't in the cinema. She is not in the cinema. He is not a friend of mine. He isn't a friend of mine. He is not a friend of mine. He is not notorious. He isn't notorious. He is not notorious. He is not on the bus. He isn't on the bus. He is not on the bus. It is not a wonderful journey. It isn't a wonderful journey. It's not a wonderful journey. It is not difficult. It isn't difficult. It's not difficult. It is not on the chair. It isn't on the chair. It's not on the chair. They are not brothers. They aren't brothers. They are not brothers. They are not amazing. They aren't amazing. They are not at the party. They aren't at the party. They are not at the party. We are not English teachers. We aren't English teachers. We are not English teachers. We are not strong.
We aren't strong. We are not strong. You are not social workers. You aren't social workers. You are not social workers. You are not great. You aren't great. You are not great. You are not in the office. You aren't in the office. You are not in the office. That is not my car. That isn't my car. That's not my car. That is not the reason. That isn't the reason. That's not the reason. අපි පාඩම ආරම්භයේදී කිව්වා මේ contractions යොදන්නේ කතා කරද්දී සහ අවිධිමත් ලිවීමේදී පමණයි කියලා. එතකොට කතා කරද්දී අපට වැදගත් වෙන්නේ මේ contractions සහිත වාක්‍ය. ඒ නිසා ඒ වාක්‍ය පුරුදු පුහුණු වෙන්න ඕන. ඔබ තනියම හඬ නගා කියවලා ප්‍රැක්ටිස් කරන්න ඕන. ඔබට පැහැදිලි වෙන්න ඇති මේ contractions නැතුව ලියුව වාක්‍ය කියනවට වඩා මේ contractions එක්ක තියෙන වාක්‍ය කියද්දී ටිකක් වේගවත් වගේම පහසුයි කියලා. අපිට ටිකක් වේගය වැඩියෙන් කතා කරන්න පුරුදු වෙන්න නම් මේ contractions සහිත වාක්‍ය පුහුණු වීම හුඟක් වැදගත් වෙනවා. කොහොමත් කතා කරද්දී මේ contractions සහිතව කතා කරන එක හුඟක් පහසුයි. දැන් ඔබ මෙන්න මේ වාක්‍ය ගැන වැඩියෙන් අවධානය යොමු කරන්න ඕන. I am not a doctor. I am not a doctor. අර ඉහත වාක්‍යවල වගේ contractions ආකාර දෙකක් නැහැ. මේ විදිහ විතරයි තියෙන්නේ. අර කලින් නම් is not එකතු වෙලා isn't, are not එකතු වෙලා aren't කියලා හැදුණානේ. නමුත් මෙතනදී එහෙම වෙන්නේ නැහැ. I am not a doctor කියන ආකාරය පමණයි භාවිතා කරන්නේ. I am not busy. I am not busy. I am not hardworking. I am not hardworking. මේ පාඩමේදී ඔබ මතක තියාගන්න ඕන කරුණු කිහිපයක් තියෙනවා කිව්වනේ. ඒ අතරට මෙන්න මේ කරුණත් ඇතුළත් කරගන්න. අපි දැන් කිව්වනේ මේ නැත අර්ථයේ වාක්‍යවල negative sentences වල contractions ආකාර දෙකකින් භාවිතා කරනවා කියලා. උදාහරණයක් විදිහට she is not කියන එක she is not හෝ she isn't කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් භාවිතාවේදී වැඩිපුර pronouns එක්ක යොදාගන්නේ මේ පළමු ආකාරය. she is not, they are not ආදී වශයෙන්. මේ දෙවන ආකාරය isn't, aren't කියන ආකාර අනිකුත් nouns එක්ක තමයි වැඩිපුර යොදාගන්නේ. ඒ කියන්නේ pronouns නොවන nouns එක්ක තමයි අපි වැඩිපුර යොදාගන්නේ. උදාහරණයක් විදිහට the cat isn't on the table. පැහැදිලි නේද? අපැහැදිලි දෙයක්, ඔබට දැනගන්න ඕන දෙයක්, ගැටලුවක් තියෙනම් කමෙන්ට් කරන්න. අපිට හැකි පමණින් අපි ඔබට උදව් කරන්නම්. මේ පාඩමේ තව කොටසක් තියෙනවා. ඒ කොටස ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු. හේතුව කාලය වැඩිපුර තියෙන වීඩියෝ බලන්න හුඟක් අය අකමැති නිසා මේ පාඩම කෙටි කාලයකට සීමා කරන්න අපිට සිද්ධ වුණා. පාඩමේ ඉතිරි කොටසත් එක්ක ඉක්මනින් නැවත අපි හමු වෙමු. ඔබට ජයග්‍රාහී සුබ දවසක්. Thank you.